අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැම දෙනෙක්ම. ඔයගොල්ලන් එකතු වෙලා ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ ඩුබායි මෙට්‍රෝ එක සම්බන්ධයෙන්. ගොඩක් කට්ටිය අහලා තිබ්බා අයියේ මෙට්‍රෝ එක ගැන පොඩි වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මොකද්ද මෙට්‍රෝ කියන්නේ? ඒක ඇවිල්ලා public transportation service එකක්. ඩුබායි වල විතරයි තියෙන්නේ. ඉතින් අබු දාබි අනිත් ස්ටේට්ස් වල නැහැ මෙට්‍රෝ එක. එතකොට ඩුබායි වල ඇයි මේ මෙට්‍රෝ එක ගොඩක් කට්ටිය භාවිතා කරන්නේ? ඒකට හේතුව ඇවිල්ලා කන්වීනියන්ස්. ඒ කියන්නේ අපිට කියන පහසුකම. රැකියාවක් කරන කෙනෙක්ට ඇත්තටම පහසුයි මෙට්‍රෝ එක යූස් කරන එක. මොකද වාහනයක් එලවන්නට වඩා ඊට අමතරව ඔයා ටුවරිස්ට් කෙනෙක් නම් ඔයාට ඩිරෙක්ට්ලි මෝල්ස් වලට ඩුබායි වල තියෙනවා ලොකුම මෝල්ස් රයිට්. එතකොට shopping malls වලට යන්න පුළුවන් ඩිරෙක්ට්ලි මෙට්‍රෝ එකේම. ඉතින් එන්ට්‍රන්ස් එකෙන්ම බහින්න පුළුවන්. ඉතින් ඒ වගේ ලොකු කොටක් සේව පහසු දෙන සර්විස් එකක් තමයි ඩුබායි මෙට්‍රෝ කියන්නේ. එතකොට දැන් ටුවරිස්ට් කෙනෙක් නම් පළවෙනි වතාවට ඔයා ඩුබායි වලට යන්න ඉන්න කෙනෙක් නම් කොහොමද මෙට්‍රෝ එක යූස් කරන්නේ? මොනවාද කරන්න ඕනේ මොනවාද කරන්න ඕනේ නැත්තේ කියන එක මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මුලින්ම ඔයා ටිකට් එකක් ගන්න ඕනේ. මෙට්‍රෝ එකට යන්න කලින් ඔයා ටිකට් එකක් ගන්න ඕනේ. දිරාම් 25ක් වෙනවා ඒ ටිකට් එක. ඒක සිල්වර් පාටින් තමයි එන්නේ. ඒකට කියනවා නෝල් කාඩ් කියලා. එතකොට ඒ දිරම් 25ක් දීලා ඔයා ඒ ටිකට් එක ගත්තට පස්සේ ඒ දිරම් 25න් දිරම් 19ක් ඔයා ඒගොල්ලන් ඇඩ් කරනවා ඔයාගේ ට්‍රැවලින් එකට. එතකොට ඒක යූස් කරන්න පුළුවන් ඔයාට එක එක zones වලට යන්න. එතකොට අපි බලමු දැන් සාමාන්‍යයෙන් zone එකකට කොහොමද charge එක කියලා. සිල්වර් නෝල් කාඩ් එක ගත්තට පස්සේ ඔයාට එක zone එකක් ඔයා යූස් කරනවා නම් එතකොට එකක් හෝ දෙකක් යූස් කරනවා නම් zones දෙකකට එතකොට ඔයාට දිරහම් 3ක් තමයි charge වෙන්නේ. දිරහම් 3ක් charge වෙනවා. එතකොට zone 3කට වඩා වැඩි ප්‍රමාණයක් යනවා නම් එතකොට දිරහම් 7.5ක් charge වෙනවා. දිරහම් 7.5ක්. ඊට අමතරව තියෙනවා ගෝල් කාඩ් කියලා. ඉතින් ගෝල් කාඩ් එකත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ගෝල් සාමාන්‍යයෙන් ස්ටේටස් එකෙන් පොඩ්ඩක් උඩ තියෙන කාඩ් එකක්. ඉතින් ඒකේ සැප පහසුව ගොඩාක් වැඩි. එතකොට ගෝල් කාඩ් එකක් ඔයා ගන්නවා නම් ඒක රෙඩ් කලර් ටිකට් එකක් තමයි එන්නේ සාමාන්‍යයෙන් ඒ ගෝල් කාඩ් එක. එතකොට ඒක එක zone එකක් නැත්නම් zone දෙකක් යූස් කරනවා නම් දිරම් 8ක් ඔයාට charge වෙනවා. එතකොට දිරම් zones 3කට වඩා වැඩි ප්‍රමාණයක් යනවා නම් ඔයාට දිරම් 17ක් ගෙවන්න වෙනවා. ඉතින් ඔයා ඩිසයිඩ් කරලා බලන්න ඔයා සාමාන්‍යයෙන් විසිට් යන කෙනෙක් නම් normal silver නෝල් කාඩ් එක ඇත්තටම ඇති. එතකොට දැන් මේකේ තව දෙයක් තියෙනවා ස්පෙෂල් දෙයක්. දැන් සාමාන්‍යයෙන් මෙට්‍රෝ එකේ යනකොට ඒගොල්ලන්ගේ තියෙනවා rules and regulations. ඒවා ඔයා දැනගෙන ඉන්න ඕනේ. පළවෙනි වතාවට යනවා නම් නැත්නම් ජොබ් එකකට යනවා නම් අනිවාර්යෙන් මේක දැනගෙන ඉන්න ඕනේ. ලේඩීස් ලට තියෙන වෙනම සෙක්ෂන් එකක්. වෙනම කැබින් එකක් තියලා තියෙනවා ලේඩීස් ලට ප්‍රයොරිටි දීලා. ඉතින් ඒ කැබින් එකට ජෙන්ට්ස් ලට එන්ටර් වෙන්න බෑ. පිරිමි කට්ටියට එන්ටර් වෙන්න බෑ මේ ලේඩීස් ලගේ zone එකට. එන්ටර් වුණොත් මොකද දන්නවද වෙන්නේ? ඔයාට ලොකු ෆයින් එකකට යටත් වෙන්න වෙනවා. අනිත් එක ඔයා සිල්වර් නෝල් කාඩ් එකක් අරගෙන නෝමල් කැබින් එකේ ඉන්නේ නැතුව ගෝල් කැබින් එකට ඔයා ගියොත් ටිකට් එකක් නැතුව එතකොටත් ඔයාට ලොකු කොස්ට් එකක් දරන්න වෙනවා ෆයින් එකක් විදියට. ඉතින් ගෝල්ඩ් ඇත්තම කියනවා නම් ගෝල්ඩ් එකේ සැප පහසුව වැඩි. ඉඳගෙන අනිවාර්යෙන් යන්න පුළුවන්. ඉතින් ඒක තමයි එතන තියෙන වෙනස. ඉතින් rules and regulations ගත්තොත් ඩුබායි කියන්නේ අකුරටම පිළිපදින රටක්. ඉතින් ඒක නිසා ඔයා දැනගෙන ඉන්න එක ගොඩාක් හොඳයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ channel එකට ඔයාටත් subscribe කරන්න පුළුවන්. ඔයාට එකතු වුණොත් ඔයාටත් මේ වගේ short videos බලා ගන්න පුළුවන්. ඩුබායි සම්බන්ධව පොඩි topics අපි කතා කරනවා. තේරෙන භාෂාවෙන් ඔයාට. එතකොට ඔයාටත් පුළුවන් දෙයක් යම්කිසි දෙයක් දැනගන්න ඕන නම් අපිට පුළුවන් මේ videos හදලා මේ වගේම ඔයාටත් ලබා දෙන්න information. ඉතින් ආරාධනා කරනවා ඔයාගේ යාළුවෙක් යන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක share කරන්න ඒගොල්ලන්ට. ඒගොල්ලන්ටත් බලන්න පුළුවන්. එතකොට යන්න කලින් ඔයාට යන්න පුළුවන් කතරගම නොදැන ගියොත් වෙන්නේ අතරමඟ නවතින්න තමයි. ඉතින් එහෙනම් ජය වේවා. ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකක හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.